ඉතින් අපි අපේ Java පාඩමේ lesson number 2 එකේ part 2 එක තමයි මේකද අපි කරන්නේ variable එක පොඩි exercise එකක් තමයි අපි කරන්නේ. අනේ ඉතින් අපි class එකක් හදාගෙන තියෙනවා මේ class එක. ඒකේ මම ආවව ටික ඔක්කොම clear කරගෙන public class main කියලා හදාගෙන තියෙනවා. main class එක ඒකත් main method එක තියෙනවා public static void main කියලා මේ විදිහට තියෙනවා. ඉතින් අපි මුලින්ම කරමු අපි calculate part එකක් කරන්න බලමු. අපි rectangle එකේ වර්ගඵලය area of rectangle හොයන්නේ කොහොමද කියලා බලමු. ඒක ඔයාලා දන්නවා මම calculate කරන්න යනවා. calculate area of rectangle එක වර්ගඵලය අපි කරන්න. එතකොට rectangle එක වර්ගඵලය බලනකොට අපිට උඩ දිග පළල අවශ්‍ය වෙනවා. right. එතකොට දිග පළල අවශ්‍ය වෙනවා. එතකොට අපි තවදුරටත් වර්ගඵලය හොයන්න ඕනේ. ඔයාලා හිතන්න rectangle එක වර්ගඵලය area of rectangle සමචතුර සූජකෝණාශ්‍රයක වර්ගඵලය හොයන්න යනවා නම් අපිට අවශ්‍ය වෙන මොනවද තියෙන්නේ? දිගක් ඕනේ, පළලක් ඕනේ. ඒ වගේම අපිට output එක අවශ්‍යයි වර්ගඵලය ගන්න. ඉතින් කොටස් තුනක් වට පැහැදිලිව අපිට ගන්න පුළුවන්. අන්න ඒක අපිට ගන්න සිද්ධ වෙනවා ඔයාට. right. ඉතින් තේරුම් ගන්න බලන්න. එහෙනම් එතකොට integer කියලා. දැන් අපි දිග පළල ගන්න integer ගන්න පුළුවන්. integer length එක ගන්න. දැන් මේකට තමයි declare කරනවා කියලා කියන්නේ. integer කියලා variable එකක් ගත්තා. නම දුන්නා. data type එක integer. length කියලා නමක් දුන්නා. ඒක සමානයි. ඔන්න assign කරනවා. සමානයි 4යි. හරිද? 4යි කියලා අපි දෙමු. ඊළඟට දැන් integer දෙනවා. integer width එක දෙමු. width එක දෙනවා. width එක සමානයි 6යි කියලා දෙමු. හරිද? width එක සමානයි 6යි. දැන් අපි width එක දුන්නා, length එක දුන්නා. length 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 එක. right. ඊළඟට integer area ගැන අපි හොයන්න යන්නේ. area ගැන අපි හොයන්නේ. ඒක කොහොම තියෙනවා? area ගැන අපිට හොයන්න තියෙන්නේ calculation part එක. මෙතන මොනවද දෙන්නක් තිබ්බා. දෙමු දෙවන්න. හරි. area කොහොමද හොයන්න තියෙන්නේ? area එක හොයනවා නම් area එක හොයන්න තියෙන්නේ සමානයි මොකද්ද? සමානයි length එක වැඩි කිරීම width එක. දිග පළල වැඩි කරාම area එක එනවනේ. නෝ area එක එනවා. දැන් එතකොට අපිට මොකද්ද දෙන්න තියෙන්නේ? අපිට දෙන්න තියෙන්නේ මේ area එක අපිට හොයන්න පුළුවන්. ඕනනම් දෙන්න පුළුවන් system.out.print එකක් දෙනවා. sout එකක් දෙනවා. sout එකක් දෙනවා. area කියලා එන මෙහෙම දෙන්න පුළුවන්. හරිද? හැබැයි උකට කලින් මට දෙන්න පුළුවන් sout එකක් අපි දෙමු. The length of area is කියලා the length is දිග තමයි මොකක්ද වෙන්නේ? length එකනේ ඔන්න ඔක දෙනවා. මෙන්න මේක දෙනවා. මේ variable එක මෙතන the length is කියලා දෙනවා. ඊළඟට the width is system.out.println the width is කියලා ස්පේස් එකක් දීලා width එක දෙන්න පුළුවන්. ඊළඟට the area is කියලා දෙන්න පුළුවන්. the area is කියලා area එක දෙනවා. අපි calculate කරගත්ත part එක න අපි integer එක දාලා මේක declare කරා, assign කරා, calculation part එක කරා. දැන් output කරගන්න යනවා. අපි compile වෙන්න අපි මෙන්න මේක ඉතින් දැන් compile වෙලා අපිට එනවා මේ තියෙන්නේ the length is 4යි, the width is 6යි, the area එක 6 වැඩි කිරීම 4 කියලා 24යි. ඕක ඇවිල්ලා තියෙනවා. මේ විදිහට අපිට පුළුවනි සරල කරගන්න මෙන්න මේකෙන්. මේ තියෙන්නේ calculate the area form එක පුරවන්නත් බලමු. අපි මම sout එකක් දීලා බඩ දෙනම හදාගන්න. ඊට මම control D ගහලා duplicate එකක් ගන්නවා. මේක රිපොන්න දිගනවා. second example එක මෙතන දෙන්න යනවා. අපි ඒක බලමු. අපිට දෙන්න පුළුවනි අපි හැම එකම වෙන විදිහට අපි පොඩි එකක් දෙමුකෝ.
හරි අපි මෙහෙම දෙයක් කරමුකෝ හරි අපි integer එකක් හදාගමු integer හදාගමු item කියලා item number item එකේ number එක තමයි මේ තියෙන්නේ item number එක සමානයි 5 කියලා ගමු මේ ආන්නේ දැන් inventory management system එකක් වගේ එකක් හදන්නේ හරිද item එකේ නම item නම දෙන්න දෙයක් නෑ item එකේ නම number එක දුන්නා හරි item number එක දුන්නා එතකොට අපි float වලින් හදාගමු float වලින් හදාගමු මොකද්ද float වලින් හදාගමු cost per item cost per item එක item එක cost එක සමානයි 9.99 ඩොලර්ස් වෙන හරිද F එක දෙන්න අනිවාර්යයෙන්ම F එක දෙන්න cost per item ඊළඟට මම දෙනවා float එකක්ම දෙනවා float එකක් දෙනවා total cost එක total cost එක දෙන්නම් item number එක නෙමෙයි item quantity කියලා දෙන්න item quantity හරිද item quantity එක කියන්නේ item කොච්චරක් තියෙනවා item එක name එක උඩ දීලා දිනවා වගේ මොකද හිතමුකෝ function එක දැන් බලන්න item quantity කොච්චරක් තියෙනවද එතන මේ තියෙන per cost per item එකක මිල තමයි මේ තියෙන්නේ එකක මිල තමයි 9.99 කියලා තියෙන්නේ 4 එකක් වෙනවා total cost එක තමයි cost per item එක වැඩි කරනවා item quantity එක ඊළඟට අපිට currency දෙනවා කී currency char එකක් දෙනවා char තමයි මේකට ගලපෙන්නම currency දෙන්න currency හැබැයි char දෙන්න බෑ සමානයි මේකට දෙන්න පුළුවන් dollar sign එක දෙනවා currency එක dollar sign එක දෙනවා හරිද එකක් තියෙනවා නම් විතරයි කියන්නේ එක කැරක්ටරයක් තියෙනවා විතරයි අපිට char දෙන්න පුළුවන් වෙන්නේ දැන් ඩොලර්ස් එකට අවලන්නේ ඩොලර්ස් එකට දෙන්න පුළුවන් දැන් රුපීස් ගත්තොත් එම RS එනවා එතන arrayයක් එනවා දෙකක් දෙන්න බෑ එකක් දෙන්න පුළුවන් ඩොලර්ස් එකට දෙන්න පුළුවන් හරි එතකොට අපි system.out.print එකක් දාමු total cost is කියලා total cost is කියලා දාලා අපිට ස්පේස් එක දෙනවනේ plus හරිද plus එකක් එන්න ඕනේ මෙතනට මොකක්ද එන්නේ currency එක එන්න ඕනේ currency එක දාලා දෙන්න. එහෙම දාන්න පුළුවන්. එතකොට අපි බලමුකෝ. මේ වෙන අපි සකලේ total cost is dollar මෙන්න මෙච්චරයි කියලා දැන් ඔයාලා දකිනවා මෙච්චර ලොකුවට එනවා. අපි මේවා ඉතින් අපිට මේවා පුළුවන් මේ වට යන්න හැම පුළුවන් count කරනවා කියලා කියනවා count කරන පුළුවන් දෙකට ඒවා පස්සේ කතා කරමු. දැන් මෙතන variable දෙන ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මේක තමයි අපේ code එක. මේ විදිහට අපි පොඩි functions අපිට හදා ගන්න පුළුවන් Java වලින්. ඉතින් ඔයාලන්ට මේක තේරෙන්න ඇති. අපි lessons number 3 එක කරමු. data type ගැන අපි කතා කරා. non primitive ගැන කතා කරා. primitive ගැන කතා කරා. ඉතින් ඒ දේවල් කතා කරලා ඔයාලට යම් අවබෝධයක් නැති 100ක් මේක තේරෙන්නේ නැහැ. ඒක සාමාන්‍යයි. මුලින්ම beginner කෙනෙක් නම් first time නම් language එක ගන්න. ඒක 100ක් තේරෙන්නේ කරනකොට මේක හරියනවා. ඒක මහා දෙයක් නෙමෙයි. කරන්න තමයි අවශ්‍ය වෙන්නේ. මේ කෝඩින් බලාගෙනම දැන් ඔයාලට පුළුවන් මේක මේ වීඩියෝ එක පෝස් කරලා මේ කෝඩින් එක බලාගෙන මම එහාට මෙහාට කරනවානේ මේ කෝඩින් එක බලාගෙනම කරන්න. මම මේ වගේ පොඩි කෝඩින් නම් දෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. හැබැයි මම GitHub True ඔයාලට ප්‍රොජෙක්ට් කරනකොට අනිවාර්යයෙන්ම කෝඩින් එක දෙනවා. ලොකු ප්‍රොජෙක්ට්ස් වල කෝඩින් එක මම අනිවාර්යයෙන්ම ඔයාලට දෙනවා. මේකට අදාළ කෝඩින්ස් කරන්න යනකොට ඒක මම දෙනවා. මොකද ඔයාලට නම් කම්ප්ලෙක්ස් වෙන නිසා කෝඩින් එක බලාගෙන ටියුටෝරියල් එකක් මම කරනවා. කෝඩින් එක බලනවා ඔයාලට දෙයක් කරන්න පුළුවන්. එහෙනම් අපි lessons number 3 එකෙන් හඳමු. අපි එතනදී කතා කරනවා data type casting ගැන කතා කරනවා. data type casting කියලා කියන මොකක්ද කියලා අපි කතා කරනවා. මේ next lesson එක තමයි data type casting. එහෙනම් අපි lessons number 3 එකෙන් හඳ වෙමු.